කොරෝනා වැඩ නම් ඈ. ඊයේ කෑවා මොකද්ද? පැන්සල. පැන්සලක් කෑවා. ඈ? චාර්ජරේ කෑවා. චාර්ජරේ කෑවා. ඈ? මේකත් කාලා ඊයේ. දැන් ඊයේ මේ පෑනත් කාලා. ඈ මේ හොඳට නින්ද යනවද? ඈ නින්ද යනවද? නින්ද යනවද? මේවා කාලා මේවා ඔව සල්ලි සල්ලි නේද ඕවා? ඈ ඔව සල්ලි නේද? ඈ සල්ලි නේද? හොඳ මිනිහා වගේ නිදි දැන්. ඈ ඇයි මෙහෙම කරන්නේ? මේ ළමයාට මෙච්චර කණ්ඩ බොණ්ඩ දෙනවා. ඈ මෙච්චර කණ්ඩ බොණ්ඩ දෙනවා. ඈ අපි ගේ ඇතුලේ චුට්ටක් නැත්තම් මොකද්ද කරන වැඩේ? ඈ මොකද්ද ඇඳේ ඇඳේ ඇඳට නැගලා නිදියනවා. දැන් ඉතින් මේ කණ්ඩ නිදිලා මේවා කන්නේ ඇයි මේ? ඈ චූටි අක්කගේ ඒවා නේද මේ? මේ ඉස්කෝලේ යන ඒවා නේද මේ ගෙනියන ඒවා නේද මේ? ඇයි මේ කන්නේ මේවා? ඈ ඈ අස්සයා වාගේ ඉඳගෙන ඈ මොකද්ද මේ කරන වැඩේ? මොකද්ද මේ කරන වැඩේ? මේ ඔයාට කියන්නේ කන් ඇහෙන්නේ නැද්ද? කන් ඇහෙන්නේ නැද්ද? බලන්න ඉතින් කාටද කියන්නේ කියලා ඈ? මට කියන්නේ නෙමෙයි. කනවා දැන් ඕකත් අල්ලගෙන. ආ කනවා. එපා. එපා තුවාලේ මේ. මේ මොකද? ඔය ඇහි නේද? කා ගන්න එකයි දැන් ඇත්තේ. කරොත් කරන්න ඕනේ නැති මහ කැත වැඩ තමයි කරන්නේ. අර අනික. ට්‍රාන්ස්ෆර් කරන වැඩි දවසක් යන්න ඉස්සෙල්ලා ඈ පොඩ්ඩක් මතක තියන් ඉන්න ඔයා..